හරි. ඔයා මේක තුළ ඉන්න ඕපන් එකේ YouTube channel එකේ තවත් වීඩියෝක් එක. ඉතින් අපි බලමු කොහොමද කියලා University of Moratuwa campus එකෙන් offer කරන free certificate courses කිහිපයක් ගැන තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක සම්පූර්ණයෙන්ම 100%ක්ම free e-certificate එකකුත් දෙනවා මේකටදී. එතකොට මේකද කිව්වොත් එහෙනම් අපිට සාමාන්‍යයෙන් මේ විදියට අපිට පුළුවන් වෙනවා courses 4ක් මෙයාලා 100% free අපිට දෙනවා මේ විදියට courses 4ක්. ඉතින් මේ courses 4 ගැන කිව්වොත් එහෙනම් course පළවෙනි එකේ තියෙනවා Python for beginners, ඊට පස්සේ web design for beginners, ඊට පස්සේ Python programming කියලා පොඩ්ඩක් advanced course එකක්, ඊට front end development course එකක්. ඉතින් මෙතනදී අපිට පුළුවන් මේක සම්පූර්ණ නොවිල මෙන්න මේකේ තියෙන team එක දිනා මේක ගන්නන්න lecturers ලා කීපයක් ගැන. ඉතින් මේක සම්පූර්ණයෙන්ම කරන්නේ Moratuwa campus එකේ lecturers සහ ඊට පස්සේ අමතරව software engineers ලා ඒ වගේ. ඉතින් Moratuwa campus එකෙන් කරන නිසා මේක ගොඩක් හොඳට මේක තියෙනවා. ගොඩක් top level විදිහට මේක කරලා තියෙනවා. ඉතින් ඒක දැන් මුලින් බැලුවොත් මේකට කොහොමද අපි රෙජිස්ටර් වෙන්නේ? ඒක ගැන බැලුවොත් එහෙම ඊට කලින් මම පෙන්නන්නම් මේකෙන් හම්බෙන e-certificate එකක් කොහොමද කියලා. මේ තියෙන මම මේක කම්ප්ලීට් කරලා දාගත්ත මේ විදිහට මම ගත්ත certificate එක. ඉතින් ඔයාලටත් මේ විදිහට certificate එකක් ගන්න පුළුවන්. මේ තියෙන මගේ Python course එකෙන් ගත්ත එක. ඉතින් මගේ web design එකකින් ගත්ත course මේ certificate එකක්. ඉතින් මේ විදිහට certificate එකක් ඔයාලට ගන්න අවශ්‍ය නම් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේ සියම විදිහට මේකේ තියෙන course එක කරලා ඔයාලට පුළුවන් මේකෙන් ගන්න certificate එකක්. ඉතින් මේකෙදී මෙන්න මෙතන වීඩියෝ එකේ තියෙනවා register වෙන්නේ කොහොමද කියලා එයාලත් දාලා තියෙනවා. මේක ඔයාලට click කරලා බලන්න පුළුවන් කොහොමද register වෙන්නේ කියලා. මෙන්න මේ වීඩියෝ එක බලලා නැත්නම් මම මේකෙදී වාට කියලා දෙනවා කොහොමද මේක වෙන්නේ කියලා. මුලින්ම වාට මේකේ account එකක් හදාගන්න යනවා. login කියලා දාලා login එන්න මේ විදිහට ගිහිල්ලා ඔයාට ඕන පුළුවන් Google account එකෙන් login එන්න. නැත්නම් ඔයාට පුළුවන් මෙතනින් create new account ගිහිල්ලා මෙන්න මේ විදිහට create new account ගිහිල්ලා අලුත් account එකක් මේ විදිහට username password දාලා email address දාලා first name මේ විදිහට ඔක්කොම දාලා ඉවරලා create my new account කියලා දාලා ඔයාට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් account එක හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් දැන් මම මේක මගේ Google account එකෙන් login එන්නම්. ඉතින් Google account එකෙන් login එනකොට මම මගේ මේකට login වෙන්න මම open එකේම හරි. දැන් මම මේක login වුණා. මේ තියෙන මගේ dashboard එක. ඉතින් ඒක dashboard එකට ගිහපු ගමන් ඔයාලට අර මම කලින් පෙන්නපු courses 4 පෙන්නන්නේ නැහැ. ඔයාලට මුලින් පෙන්නන්නේ මෙන්න මේ විදිහට how to register and start කියලා මෙන්න මේ විදිහට එකක් විතරයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් ඒක උඩ click කරා ගන්න ඕන ඔයා. ඒකට register වෙන්න. તો register වෙනකොට මෙන්න මේ විදිහට එකක් ඔයාලට එනවා. ඉතින් ඒක යටට ගියාට පස්සේ මේකට ටිකක් කියවලා මේකේ ඔක්කොම දේවල් ටික තියෙනවා. මේක පිළිබඳ පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක්. එතකොට ඒකේ යටට ගිහිල්ලා ඔයාට පුළුවන් මේවත් මෙහෙම බලලා ඊට පස්සේ registration කියන එක ක්ලික් කරලා මෙන්න මේ ටික ඔයා කියවලා බලලා ඉවරලා මෙන්න මෙතන යට තියෙනවා information for registration කියලා මෙන්න මෙතන මේක. ඉතින් ඒක තමයි ඔයා යන්න ඕනේ. දැන් මෙන්න මේක උඩ ක්ලික් කරගන්න ඕනේ. ඒකට ක්ලික් කරලා පස්සේ මෙන්න මේ විදිහට done view මේක දැක්කා කියලා මේක දාගන්නවා. ඊට පස්සේ ඔයාලට කරගන්න තියෙනවා මෙන්න මෙතන attempt කරන්න තියෙනවා මෙයාලගේ පොඩි quiz එකක්. ඒක registration පිළිබඳ registration කරන ඒකට අදාළ තොරතුරු ටිකක් මෙයාලා මෙතනින් ඉල්ලනවා. ඉතින් ඒකට පුළුවන් මෙතන attempt quiz කියලා ඒ quiz එකට attempt කරන්න. ඉතින් quiz එකට මේ කිව්වොත් එimhe මුල් නම අහනම අවසාන නම මුල් කුරු සමග මේ විදිහට පොඩි information ටිකක් යාලා ඉල්ලනවා මේ විදිහට. ඉතින් ඒ ටික පුරවලා ඉවරලා ඔයාලට පුළුවන් ලේසියෙන් මේකේ register වෙන්න. ඉතින් මේ ටික දාලා ඉවරලා මෙයාලා question 15ක් දීලා තියෙනවා. ඒ question 15ටම දීලා ඉවර වෙලා ඔයාලට පුළුවන් වෙනවා මේක finish attempt කරලා මෙන්න මේක finish attempt කියලා දාගන්න. ඉතින් මේ ටික ඔක්කොම ඔයා හරියටම පුරවලා finish attempt කරාට පස්සේ විනාඩි 30කට විතර පස්සේ මෙන්න මේක submit all time finish මම මේකට මොකද answer කරේ නැහැ. ඔයාලා මේක ඔක්කොම answer කරන්න. ඊට පස්සේ submit all and finish කියන එක ඔබලා මෙන්න මේක යවන්න. හරි. දැන් මේ විතර තියෙන මම මේ පුරුවේ නෑ මේකේ උනාට ඔයාලා මේක විරුවම ඔයාලා පුරවපු answers ටික මේකේ එන්නලා තියෙන්නේ. හරි. දැන් මම ආපු යනවා මගේ dashboard එකට. dashboard එකට ගිහිල්ලා ඔයාලා මේක විනාඩි කිහිපයක් ආවේ මේක registration වුණාට පස්සේ දැන් මේක දැන් 100ක් complete කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලත් මේක registration වුණ ගමන් මේ විතර 100ක් complete වෙලා වෙලා මෙන්න මේක පෙන්නයි. ඊට පස්සේ විනාඩි 30ක් විතර පස්සේ යා processing ඔයා දාපු information ටික බලලා ඉවරලා පොඩ්ඩක් ඒක processing කරලා ඉවරලා ඔයාගේ dashboard එකට ඔයාගේ courses ටික මේකේ
අර මම කලින් පෙන්නපු විදිහටම courses 6 පෙන්නයි. ඉතින් ඒ විදිහට වාට පුළුවන් මේක එකෙන් එක ගිහිල්ලා වාට ඒක ක්ලික් කරගන්න. මම ඊට පස්සේ දැන් පෙන්නන්න මේක courses 6 වුණාට පස්සේ courses 6 පෙන්නන විදිය මේ විදිහට මගේ අනිත් account එකට ගිහිල්ලා හරි මම දැන් මගේ personal account එකෙන් මේකට sign in වෙන්න මේකට open LK එකකින්ම join වෙනවා නම් විනාඩි 30ක් විතර අපිට ඉන්න වෙනවා මේක වෙලා ඉවරනකම්. ඉතින් මේ විදිහට මම දැන් ඔයාලට පෙන්නේ මෙන්න මේක how to register and start කියන එකනේ 100ක් complete වුණා. ඒක විනාඩි 10ක් 30ක් විතර අතර කාලයක් තුරදී මේක processing කරලා ඔයාලට මේ courses ටිකත් පෙන්නන්න ගනි මේ courses හතර ටික. ඉතින් මේ courses හතර මේ විදිහට තියෙනකොට ඔයාලට පුළුවන් මේකේ මුලින්ම කැමති නම් Python for beginners කියන course එක විලම්දා බලන්න. ඔයාලට පුළුවන් ඒකට ක්ලික් කරලා මෙන්න මේක තියෙන මේවා ටික බලන්න. ඒතර course overview එකක් විතර තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන ඉඳලා ඔයාලට පුළුවන් ඔයාගේ course එක දිගට කරගෙන යන්න. ඊට අවසානයේදී ඔයාලට පුළුවන් e-certificate එකක් ගන්න. ඉතින් මේක තියෙන විදිය බැලුවොත් එහෙම introduction to programming කියන එක පළවෙනි එක ගියොත් එහෙම ඔයාලට පුළුවන් ඒකට ක්ලික් කරලා ඔයාලට ඒ අදාළ course එකට යන්න. ඒ course එක ගියාට පස්සේ මුලින්ම ඔයාලට තියෙන මේ විදියට වීඩියෝ එකක් බලන්න. lecture video එකක්. ඉතින් lecture video එක බලනකොට මෙන්න විදියට ඔයාලට ක්ලික් කරලා lecture video එක බලන්න. Welcome to this හරි. ඊට පස්සේ ඊට අමතරව lecture notes තියෙනවා. ඊට පස්සේ quiz තියෙනවා. ඉතින් ඔක්කොම ඉවරලා මෙන්න මේ විදිහට quiz තියෙනවා. ඊට පස්සේ lecture slide ටික තියෙනවා. ඒ කියන්නේ මේ lecture video එකේ පාවිච්චි කරපු slide ටික වලට තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න විදිහට submit and summary and submit කියන එක ක්ලික් කරලා ඔයාගේ ඒ ටික ඉවරලා මෙන්න මෙතන submit report කියන එක ඔබන්න ඕනේ. නැත්තම් මේක යාලා කරේ නැහැ කියලා තමයි ගණන් ගන්න. ඒක නිසා ඔයා මේ ටික ඔක්කොම ඉවරලා අනිවාර්යයෙන් මෙන්න මේ submit report කියන එක ක්ලික් කරගන්න ඕනේ. submit report කියන එක ක්ලික් කරලා ඉවරලා ඒවට සාපු ඔයාට යන්න පුළුවන් ඒ course එකට ඒ course එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඊළඟ step එකට ගිහලා ඊළඟ step එකේ තියෙන වීඩියෝ ටික බලලා මේ විදිහට මේක දිගටම කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ සම්පූර්ණ නොමිලේ මේ විදිහට Moratuwa campus එකෙන් මේක කරන free සේවාවක්. ඉතින් මේකදී ඔයාලට පුළුවන් මේක මේ විදිහට e-certificate මේ විදිහට හදා ගන්න මේ courses ටික කරලා ලියසියෙන්න. ඉතින් අද වීඩියෝ එකෙන් බලලා මෙන්න මේ විදිහට කොහොමද Moratuwa campus එකේ මේ තියෙන certificate free course certificate course එක මොනවාද කියන එක තමයි අපි දැන් කතා කරේ. ඉතින් මේ වීඩියෝ like එකක් දාලා channel එක subscribe කරන්න යාළුවෝ එක්ක share කරගන්න. අපි අපෝ මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපෝ හම්බ වෙමු.